අද වීඩියෝ එකෙන් වෙන්නේ අපි පැය 24ක් පුරාවටම ක්‍රිස්මස් කෑම විතරයි කන්නේ. උයි අපි නත්තල් ලයිව් බලන්නත් යනවා. යාළුවනේ ඉතින් කොහමද අපේ යෂ් පැන්චි රජිනිකාන් රෙඩි වෙන ගමන් මේ මොහොතේ එයා එන ගමන් ඉතින් මම හිතුවා ඔයාලට ඇවිල්ලා පොඩි ආතල් එකක් දීලා වීඩියෝ එකට පොඩි ඉන්ට්‍රෝ එකක් දාන්න නැද්ද? ඉතින් කොහොමද කට්ටිය කොහොමද බලන්නේ කියන්න ඔයගොල්ලෝගේ දවස් කොහොමද මේ දවස්වල යන්නේ සතිය වැඩද ඔයගොල්ලෝ නිවාඩුද? මට අපිට නම් යෂ්ට මට නිවාඩු ගත්තා. ඉතින් අපි ෆුල් චිල් එකේ vlog එකක් කරගෙන දවස් එන්ජොයි කරනවා. ඔයගොල්ලෝගේ කොහොමද මේ දවස්වල කියන්න බලන්න අප්ඩේට්ස් අපි කමෙන්ට්ස් ගොඩක් හැමදාම වයි කියනවා. ඉතින් අපිට දැනගන්න පුළුවන් ඔයගොල්ලෝ මොනවද වෙන්නේ කියලා මේ දවස්වල. කට්ටිය නිවාඩුවට එක එක හොලිඩේ මූවිස් බලනවාද? මේ එන්නේ වාල්කද? බලන්න මේ ඩෙනිම් එක යාළුවනේ. මේ ඩෙනිම් එක මම මාර ලස්සනයි. මම මාර ආස ඩෙනිම් එක මේක. ඒක මාර ලස්සනයි. මේ වීඩියෝ අපි ප්ලෑන් කරන් ඉඳි ඩිසෙම්බර් 1st day එකේ ඉඳන් මොකද අපි try කරන්නේ Christmas food විතරයි. 24 වන කන්නේ only Christmas මට හිකප්ස් ආවෙලා. එකයි මායි ගාලු ගියා ඒක කියන්නේ. දාලා මම ආවා. එකයි මමයි ගාලු ගියා. එක දාලා මම ආවා. හොයි යේ අගෝ බලා ගල ගියා නේද? එකයි මමයි ගාලු ගියා. එක දාලා මම අම්මා යේ Okay, so guys, මේ vlog එකට මාර exciting. මොනා මෙහෙ තියෙනවා different අපි ඔයගලන්ට මෙහෙ තියෙන Christmas traditional Christmas food එක ඔයගලන්ට පෙන්නන්න ඔයගලන්ට පෙන්නන්න මට එක යනවා මේව ගණන් ගන්න එපා. Yes guys. කියන්න කමනෑෂ්. මුලින්ම යන්නේ අපි Starbucks වලට. අපි කිසි ප්‍රී ප්ලෑන් කරලා නැහැ. අපි දන්නෙත් නැහැ. අපි එක්ස්පීරියන්ස් කරන්නේ නැහැ ඔයගොල්ලොන්ත් එක්ක. මොකද මොනවා කෑමද කියලා අපිට හිතා ගන්න බෑ. අපි ගිහිල්ලා එතන ආස දේ හිතන දේ අපි ඔයගොල්ලොන්ත් එක්ක බයි කරලා තමයි කන්නේ. හැබැයි Christmas food විතරයි කන්න පුළුවන්. Yes. මට ඕනේ මට ආසම එක තමයි ටර්කි වගේ දේක් මට කන්න ඕනේ. මොනවා හරි ඒව දිනනවා නම් මට ඒව කපලා කන්න ඕනේ. බලමු මොනවද දීවි කියලා අපි දන්නේ නැහැ. අපි Christmas food කන්න ගමන් ඔයගලන්ට පෙන්නනවා මෙල්බර්න් වල Christmas කොහොමද ඩෙකොරේට් කරලා තියෙන්නේ. කොහොමද? අර අපිට කියන මේ වගේ දේවල් මේ මන්ත් එකේ දකිද්දී ඉතින් ගොඩක් හිතට මාර නිදහස්. අනිත් එක අපි දෝ ඕගොල්ලන්ට මේවා පෙන්නද්දී ඕගොල්ලන්ට ඔයගොල්ලෝ මනසට ගොඩක් නිදහස්. අපි දන්න කමෙන්ට්ස් වලින්ම අපිට ඒවා දැක් ගන්න පුළුවන්. හැමදාම වගේ අපි වීඩියෝ අලුත් එක්ක එන්නම් ඔයගොල්ලෝ ඇවිල්ලා ඔයගොල්ලෝ අපේ channel අලුත් එක්ක එන්නම් පුළුවන් නම් subscribe එක ඔයගොල්ලෝ support එකක් දෙන්න. වීඩියෝ like කරලා දාන්න. අපි මාර බඩගින්නේ නේ මොකුත් නැහැ මොකුත් බිහුවේ නැහැ උදේ usually අපි නැගිට හැටියේ coffee එක බොනවා. Oh my god. ගොරිල්ලෙක් කෑගෝ. I haven't got ikka in so long. Yeah, actually. Yeah, මට මේ hiccups එන්න මාර ගොඩ කාලයකට පස්සේ. Okay guys, දැන් අපි වැඩේ කතා කරන්න නැතුව vlog එකට යන්න. I'm so hungry. මේ guys, අපි ඇවිල්ලා තියෙන Starbucks එකට මගේ ඉක්කත් හරි හිලා නැහැ. බලමු මොනවාද තියෙන්නේ කියලා ෆෙස්ටිවල් කෑම. යෂ්ට මම දෙන ඕඩර් එක කරන්න මොකද මම ඕඩර් කරන්නේ ඉතින් මොනවා ඕඩර් වෙයිද දන්නේ නැහැ. Red velvet latte. මේක toffee nut crunch frappuccino කියලා එකක්. Okay? මම අහුවා ඒගොල්ලන්ගේ මොනවාද තියෙන festive drink එක කියලා. ඒගොල්ලන් කව ginger bread එකයි මේකයි කියලා. ginger bread එක already sold out. මේ මගේ එක velvet. හසිතගේ එක red velvet latte එක. ඉතින් මම try කරලා බලන්න කොහොමද කියලා. ඒක ලුකුවටම නෑ හැබැයි මාර පොඩි ෆෙස්සි වයිබ් එකක් තියෙනවා ඒක. බලමු. රහයි. It's not bad. 10න් කීයද 10න්? 10න් මේකට දෙන්න පුළුවන්. හා? Yeah. බොම්බයි මොටයි වගේ. මේ ටර්කි එක මගේ එක. So අපි ගත්තා ගොල්ලන්ගේ special festive කෑමක්. මේක chicken and herb and මේක turkey cranberry sauce. ඕ. දැන් අපි try කරන්න යන්නේ මුලින්ම අපි දැන් කන්න යන්නේ turkey එක, okay? Cheers. Wow. Kaya. Okay. දැන් අපි try කරන්න යන්නේ chicken එක. මාර උඩ මස් තියෙන අදුගේ දැන් ටර්කි එක ගහා. Really? අනේ මෙයාලා හයි.
දෙකම ඩිෆරන්ට් රහක් තියෙන්නේ. 10න් 10. Yeah, definitely 10න් 10 මේ දෙක නම්. මේ ඔක්කොම යාළුවනේ $36ක් ගියා. Okay guys, දැන් අපි මේක කාලා ඉතින් ඔයගලම හම්බෙන්න. guys අද යෂ් එක්ක මම පොඩක් ආවා යා පොකට් එකට ගෙවින්න. මොකද අපිට දැන් කාලා ඉවරයි. බඩගින්න හැදෙන්නත් එපා. Wow. අපි පිටිපස්සේ තියෙන නිකන් pretzel කියන shop එකක්. අපි එතනින් ගිහලා බලනවා මොනවද තියෙන festive ham කියලා. මෙන්න මේක තමයි අපි ගන්න යන්නේ. Oh my god, that's so good. We desert පාරක් කරන breakfast වලට පස්සේ. ලයිනි පාට මේ experience කරන්නේ මම pretzel එක මම කාලා නැහැ කලින්. Rather. Is it good? Do you like it? මේ මුලින්ම නිකන් cinnamon ටිකක් කවුනා වගේ ඊට පස්සේ ආහාර. ආහාර නේ. What මේක 10න් දෙන්න පුළුවන් 6ක් වගේ. 6ක් වගේ. මේක very cinnamon. ඔයගොල්ලන් cinnamon කන්න ආස නම් මේක ඔයගොල්ලන් perfect. ඒගොල්ලන්ගේ මාර cute Christmas tree up pink Christmas tree. මේ බලන්න මේ ක්‍රිස්මස් වලට දාලා තියෙන ඒවා. ඕ. මන්න ඔක්කොම අරන් යන්න හිතෙනවා. මේ pretzel කියන තැන තියෙනවා pizza pretzels. තව එක ගොඩාක් ආරායව තියෙනවා. අපිට ඉතින් ඒව ඇත්තටම කන්න ආසාව හිටියේ එහෙම ඒ වුණාට අපි challenge එකේ ඉඳලා අද අපි Christmas එක තමයි අපි ගත්තේ. වෙන දවසක ඇවිල්ලා ඒකේ try කරන ඕනේ pizza petrol කියන්නේ දෙත් බිව්වේ අනම්මන සීනි ටික බිව්වේ පොඩ්ඩක් හරි අමාරුයි. Yeah. ඒක හැබැයි කාපු සෑන්ඩ්විච් එක නම් මාරහයි. සෑන්ඩ්විච් එක නම් ආයෙ සිපිරි. දැන් නිකන් දෝදු වගේ සීනි පොඩ්ඩක් ඇඟට ගිහිල්ලා හොඩ මට මත්තලා වගේ. මට ඕනේ දයිය දෙයක් කන්න මොනාරි මන් දන්නේ මට ඔයා ඔයාලා දෙන්න දයිය බෑක් හරි. එහෙනම් හටි යන පොඩි සින්දුවක් කියලා චිල් වෙන්න යන්නේ අපි අම්මා. ආයේ සඳවත මනරම් ඔය නේතරානි දින දිවන ධර්මද ආග බලන් ඉඳලා ඔයි ඔයි කපිසියක් නම හරි හරි තේක තක දුන් තර කිත කිත දුම් තේක මාප බිලා මන මිනිකා දිනමන ගලකනා දිනමන වලකා දිනමන මිනිකනා දැන් ආවා බුල්වත් එකට ලන්ච් බඩු ටික ගන්න වීඩියෝ වල එන්ජොයි කරනවා ඔය ලයික් එක දාන්න සපෝට් එකක් දෙන්න යනවා මම අරතන බහයි සේවල්ද යා මේ මං කොපි කරනවා මෙන්න රජිනිකාන්ත යනවා Oh guys, මම ඔයගලන්ට මගේ ෆේවරිට් සෝස් එක පෙන්නන්නම්. ඔයගලන් ඉන්නවා නම් මෙතන මේ සෝස් එක ගන්නම ඕනේ, okay? මේක. This sauce is the best. Guys, දැන් අපි ඇවිල්ලා තියෙන්නේ ක්‍රිස්මස් කෑම බඩ කාරණා. මේ තියෙන්නේ. අයියෝ මේ සීනියව ගන්න බෑ. Fruit mince tart එකක්. Mince? Yeah. කියන්නේ mince තියනවා mince beef? Guys, මේ මෙතන තියෙන ක්‍රිස්මස් වලටම හදපු brandy snaps කියලා එකක්. ඒක dessert එකට ගමු නේ. Yeah, dessert එකට මේක ගමු. මේක මාර interesting එකක්. මම කවදාවත් try කරලා නැහැ. I don't know. කේක් එක $4යි. මේ කේක් එක හරි රහයි. ඔය පේනවාද මේ pavlova කියලා මේ dessert එක මෙහි ගොඩක් traditional Christmas වල මේ කනවා. ඉතින් මේ ඇතුළ මෙහෙම තමයි තියෙන්නේ. අපි පොඩ්ඩක් strawberry ආරෙ මේ දාලා මේක ලස්සන කරලා කමු කෑට. අපි actually අරගෙන තියෙන්නේ ඔක්කොම sweet ඒවා විතරයි. ඕ මොන මේ hot දයිය දෙයක් ඕනේ. Christmas puddings අපිට ඒක ඉතුරු වෙලා පස්සේ කන්නත් පුළුවන්. ඒ හින්දා අපි මේවා ටික try කරනවා ඔයගලන්ට පෙන්නන්න පුළුවන් පස්සට ගන්න. Yes. strawberry මේකට. අපි වූලි සුපර් මාකට් එකට ගියාම අපිට හම්බුන්නේ නැහැ meat pies වගේ දෙයක්. හැබැයි දැන් අපි ඇවිල්ලා තියෙන්නේ වෙනම බේකරි එකකට. අපි හිතනවා ඒක අපිට හම්බෙයි කියලා. මේ වුණා. මේ අම්බෝනේ පිට්සා කන්නයි. That's chicken. Jump all the way through until you're over our heads. Oh, easy peasy. I know you could all do that one. This is worth. Yeah. Nigga. Guys, අපි ගත්ත මාර කැම ටික ඔයගලන් දකින්න ඇති.
So chicken wings 10ක් ගත්ත ඩොලර් 3යි ගියේ. මා ලාභයි. Yeah. අනිත් ඊට වඩා ගණන් වෙයි කියලා. Yeah, only $3. That's so cheap. දැන් අපි try කරන්න යන්නේ අපේ lunch එක. Christmas chicken wing එකක්. ඒගොල්ලන් කිව්වා එක Christmassy chicken wing එකක්. බොම අමාරුවෙන් ආස දෙයක් හොයාගත්තේ මොකද මට පැණි කාලම දැන් ඇති වෙලා. ඔන්න තියෙනවා යාළුවනේ chicken wings එක. මට කෙෂප් ටිකක් තියෙනවා ගානට කායගේ ආය නෑ. ඔක්කොම ready විට. මාර්ති බහයි guys අපි කෝකයක්ත් ගත්තා. Cheers. They got dry. මෙන්න මෙහෙම කකුල කන්න ඕනේ ආ. Maybe can you put some sauce to me? Thank you. මේ ඩොලර් දෙකට ලාභයි මේ. Yeah, baby, tonight. ඔය කෝක. Oh, good. ඉතින් කට්ටිය අවුල නැහැ ඔක්කොම ගන්න පුල් චිල්ලේ අපි. මම යෂ් නෝයි කරද්ද දැන් යෂ් කැමති නෑනේ. යෂ් ආවිල යා ගන්නවා ඉතින් මම කරන්නේ ළඟටම ගලාරිනවා සමහරලාට ෆාට් එක ගන්නවා මූණටම තියෙනවා. අවසන් මෙයා නිදියන් ඉද්දි මම ගානට පස්ස නහයට දීලා පඩයක් කැරියා. මෙයාට ආයින මෙයා දිව්‍ය ලෝකේ වගේ එන සුවඳක් ඇවිල්ලාලු මෙයාට. Ew, that's disgusting. But yeah, හසිත කරන්නේ ඔය වගේ වැඩ තමයි. මං ගෙදර ඉද්දි එක්ක සෝෆා එකේ ඉඳගෙන ඉද්දි මොන හරි කරද්දි ඇවිල්ලා එනවා. ඇත්ත කතාව මේකයි. පළවෙනි අවුරුදු 2-3ේදී ඔක්කොම ආයි නෑ ෆුල් ඉන්න ඕනේ අම්බෝ නෑ අර නිකන් 100 අර මොකද්ද අර තාන්ත දාතු කුප්පිය වගේ ඉන්න ඕනේ ආයි නිකන් මුකුත් කරන්න බෑ අම්බෝ ෆාට්ටක් කරි ගියොත් මල වවුල තද කරගෙන ඉන්න ඕනේ රයිට් ඒවනේ ඉන්නේ ආයිට පස්සේ ෆුල් චිල් එක ලයිෆ් එක බැලන්ස් වෙලා හොඳ ඒ වයිප් එකට ආවට පස්සේ ෆාට් අරිනවා අර අරිනවා ආයි නෑ පින් පින් ආයි ඒක තමයි ආතල් එක මේක ඇත්තටම කියන්න ඕනේ ඔයගොල්ලෝගේ හොඳම යාළුවෙක් ඉද්දි ඉන්න ආතල් එක තියෙන්නේ අන්න ඒ වගේ තමයි වෙන්නත් ඕනේ Guys, make a lamb rosemary monada ekak. අනේ මට බඩේ You have to have the first piece. Cheesy. අමුයි. අයියෝ. අමුයි. We are supposed to heat it up, babe. දෙන්න ටොපිය දැක්කද? දැන දුන්නේ ටොපිය. අයියෝ අපිට මේක කන්න බෑ. ඔගොල්ලෝ මොනවාද ක්‍රිස්මස් වලට කරන්නේ? කියන්න බාන්න කට්ටිය. මේ බාන්න හසිත කද්දී. සෙක්සි ලෙග් එක මගේ. Ew, why would you eat that? Guys, that even that dessert. Do you want to try this one first? ඒක කවනේ. Oh! කෝ අදුළු විප් එක. මුන්ද යකෝ හෙළුවෙන් දීලා වෙන්නේ මේක. මේක තමයි ගත්ත එක තියෙන්නේ වෙන්න මේක. අපි දෙනවා තායි කියලා. No, I think අපි we are supposed to put the whip. No, we are supposed to put the whipped cream. Do you want to just try this? එකක් කමු අපි එකක් කමු නිකන්. ඒක අපිට පොල්ල තිබ්බා බූට් එක තිබ්බා. අපි half of කමු. බෑ. විප්පත් එක රහයි. අවුරුන. It's good. පොටි නියක් තියෙනවා. විප්පත් එක ඊට ආයෙත් මාර්ස් වේ. සීනි. දැන් අපි යනවා චද්සන් ලොකුම shopping mall එකේ රොංගලම අරයි යන්නේ. අපි බ්‍රේක් එකකට ඩෝනට්ස් එකක් ගන්නවා. මෙතන තියෙනවා ක්‍රිස්මස් ඩෝනට්. Christmas tree, Santa belly, and the festive sprinkle, Christmas pudding. එකේ මොකක්ද ගන්න අපි? ඔයි මේ කිට් කැට් එකක් තියෙනවා. Yeah. Oh. And Santa Claus. එන්නේ. Cheers. Wow. Makan. Want to try? Right. මම නත්ත පාපේ බඩ කන්න යන්නේ. Well, it's good, but අර Daniel donuts කියලා මෙහෙ තියෙන එකක්. ඒක තරම් රහ නැහැ. අපි උංගලන්ට පොඩ්ඩක් ගාන දවස ගෙනිච්චා. Yes. කලුරු වෙන්න දාලා ඔය ලස්සන රැට ලයිට්ස් එක බලලා අපි එන්ජොයි කරලා ඩිනර් ගමු. මට ටර්කි ඕනේ ආ. මස් කෑලි කප ගන්න ඕනේ. මනදී. මම දැන් මේ මත් වුණා වගේ. මලත් ඇති. අද මම දවසේ කැලරිස් එක ගණන් ගන්න යන්නේ නැහැ. හෙට ගහනවා ජිම මට ක්‍රිස්මස් කැලරිස් කියන නෝවල තමයි. ඒ දවස් But Christmas calories don't count කියලා එකක් තියෙනවා. ඔයගොල්ලෝගේ ඊළඟ ස්ටොප් එකේදී අපි හම්බෙමු. Yes.
guys මතකද අපි ගිය පාර ඔයගොල්ලන්ට පෙන්නවා මෙල්බන් ෆෙඩ් ස්ක්වයර් එක මෙල්බන් සිටි එකේ පැත්ත. මේ පාර අපි පෙන්වන්නේ ඔයගොල්ලන්ට වෙනම සයිඩ් එකක්. වෙනස් සයිඩ් එකක්. මොකද ඉතින් කලින් වීඩියෝ එක බලුවා නම් ඔයගොල්ලන්ට සිටි එකේ ඒවා ගොඩක් සිමිලර්. ඉතින් අපි ඒකයි පොඩක් වෙනසකටත් එක්ක මේ වගේ තැනකට අපි දැන් ඔයගොල්ලන්ට පෙන්වන්නම් පටන් ගන්න. මේ මොනවද ගන්න ඒවා? මම හිතන්නේ නිකන් ටොයිස් වගේ ඒවා එකකට. අතරම සිටි එකට යන්න හිතෙන්නේ නැහැ මොකද මාර විදිහට කට්ටිය පිළිලා ආයෙ නෑ නිය ඇඟිල්ලක්වත් ගහන්න බෑ. කිව්වා මගේ පෑන්ට්ස් වලට මාර ලස්සනයි කියලා. මම තාම අරන් දුන්නේ නැහැ. සැන්ටා ක්ලෝස් ඉන්නවා. මේ ගෙවල් කොහොමද අන්නර උඩ නා. යෂ් මෙන්න. මේ හසිත ඔයා? ඔයා. අර මම. මේ ඔයා මේ මම මේ ඔයා. ඒක නම් හරි. එහෙනම් ඔයා මේ ඔයා නම් මට අවුලක් නැහැ. ආ තව ගෙදරක් යාළුවනේ. North Pole. අර බලන්න මේ කොහොමද අතන ඉඳගෙන කොෆියක් ගහද්දි. මාර චිල්ලා. ඉතින් ආර සාදරේද? Yes. අතන කියනවා මේ පැත්තේ තමයි ගොඩක් ලස්සන දේවල් තියෙන අපිට බලන්න ඕනේ නැහැ. අපිට මොකද මේ පැත්ත උඩින් බලලා ඉවර කරලා මේ පැත්ත බලාගෙන එන්න ඕනේ. ඒක තමයි හොඳ. පොරෙන් බැලලා මේ. තව ගෙදරක්. එනවා මම පෙන්න. පොඩි දනක් තියෙනවා චුටි දනක්. ඒක ඩිස්කෝ බෝල් එක කෑම කරක් තියෙනවා. ඉතින් අපි දෙන්න ඩෙෆිනිට්ලි මෙතනට එනවා. මේක ක්‍රිස්මස් නේ ඕන දෙයක් තිබ්බොත් අපි කනවා. මේක ක්‍රිස්මස් කෑම. Okay? So it counts. Okay guys අපි ගත්තා මෙන්න මෙතන hot dogs. ඒගොල්ලන් ස්කවුට්ස්ලා ටිකක් ඒගොල්ලන් බාලදක්ෂයෝ. ඉතින් මේ ඒගොල්ලන් ක්‍රිස්මස් එකට ඒගොල්ලන් hot dogs අනම්මනම් විකුණනවා. So අපි ගත්තා hot dogs. So good. December nights, kissing under bright lights, red bow in my hair, sleigh bells in the air. The only thing I'm missing is you, darling. You, yeah, you. The only thing I'm missing is you, darling. You, yeah, you. The only thing I'm missing is your Cinderella's letters. That's right. Beberapa salah. Spend the mistletoe kiss. I'll keep on writing this. I'll keep on dreaming away in the waiting every holiday till the next day. I dream of December nights, kissing under bright lights, snowflakes in my hair, carols playing in the air. I dream of December nights, kissing under bright lights, red bow in my hair, sleigh bells in the air. The only thing I'm missing is you, darling. You, yeah, you. The only thing I'm missing is you, darling. You, yeah, you. The only thing I'm missing is you. It's the end of the year. Everywhere on TV, couples and Christmas trees. I'm downgrading every 10 Just the worst time to be with someone special in all the movies there. ඒක නා ලස්සන Holding hands and mittens, making together. I let the movies when I'm walking in the snow. Cold hands and mittens. Dream of December nights, kissing under bright lights, snowflakes in my hair, carols playing in the air. I dream of December nights, kissing under bright lights, red bow in my hair, sleigh bells in the air. The only thing I'm missing is you. Stockings on fireplace. අපි ඩිනර් වලට රෙඩි වෙන්න යන්නේ. අපි දෙන්නට දැන් එක මාර මාන්සි. අපි දැන් පොඩක් දෝදලා තියෙන්නේ. මගේ හිකප්ස් ආව තියෙනවා. Okay අපි තාම තියෙනවා හිකප්ස්? Yeah. ෆස්ට් එක තමයි. මේක ගමනේ. Okay. Yeah. Okay. පායන සඳවත මනරම් තනිකමත් බොම සීතයි. Guys අපි කරන්නේ අපි දැන් මෙතනින් බඩු අරගෙන ගිහිල්ලා ගෙදර ගිහලා තමයි ඩිනර් හදන්නේ. මේ වඩපො මේක එහෙම chicken roast එකක් තියෙනවා.
turkey roast. ඒක මස් නෙමෙයි. ඒක හොඳයි Yash. නැත්තම් turkey roast. that will be good. නැත්තම් මේක තියෙනවා. turkey wellington. මේක? wow. You want to get that? We are definitely getting this. Okay, so This one ඒකයි for sure. චූ බර යන්නේ මම යමුකෝ Yash. මට සීතල එකක් මට තිබ්බනේ වෙල්ලට මාත් දැන් Yash මේක ගිහලා තියෙනවා. What's there? Yeah. Are you going? Okay guys, දැන් අපි හිතලා ගොඩාක් මෙතන හිතලා මේ උඩ පැන අපි දෙන්න එයාට දුව අර එක්කත් අර අපි හිතුවා අන්තිමට අපි ගත්ත බේකන් ස්ටෆින් එකක් ඒකයි චිකන් එකක් ගන්න රෝස්ට් චිකන් එකක් ලොකු මේක ගමුද හස මේක අද රෑම කාලේ වෙලට ඕ නම්බෝ මම දැන් පළවෙනි අදව මම ඔය රියල් ඒ කියන්නේ ෆුල් එක් කෙනෙක් ගත්තේ මම කවදාවත් මෙහෙම එකක් උයලා නැහැ අපි තව කුකීස් හදුවා මොකෝ හසිමෝටාට මාර ආසාවේ කුකීස් වලට මාරා කුකීස් Okay guys, දැන් අපි රෙඩි වෙලා ඉන්නේ චිකන් එක හදන්න. Okay? So අපි ළඟ මෙතන චිකන් එක තියෙනවා. දැන් අපි චිකන් එක කපන්න යන්නේ. මගේ ආසන එක තමයි මේවා කාලා බලන්න. Yes, roast පළවෙනි වතාවට මේ වගේ ෆුල් පැක් එකක් ගෙනාවා. Yeah, usually අපි ගන්න යන්නේ කකුල් ඒ වගේ මේවා. So now this time, where's the මං කපන්න තමයි පුළුවන්. බලාගෙන ඇඟිල්ල කැවේ. give proper island scene එකද. තියා මොනවාද වගේ අල්ලන්න. But මම මේක කෙලින්ම මේකට දානවා. Because මේක already මේ කියන්නේ pre seasoned එකක්. අපිට තියෙන්නේ මේක roast කරන්න විතරයි. මේක roast කරන්න ඕනේ 3 hours වලට guys. 3 hours. Oh my god. ඔන්න guys මම ගත්තා ඕවා. එහෙම කළා. ඕකේ අතේ යන මොනවද තියනවද නෑනේ. Oh. අර මොනවද තියනවා Yash? කොහොමද? ඔන්න දැන් මේකෙන් අපි කුයි වහනවද? yes. බඩගිනි. අපිට හොඳට බඩගින්නක් කියලා ඇවිල්ලා. මම බඩගිනි but අපි ඔයගලන්ව පැය 3කින් හම්බෙන්න. එන guys අපි දැන් මේක පැය 3ක් කුක් කරලා තියෙනවා. අපි ගිහිල්ලා දැන් ගොඩක් අපි දවස් ආයි නෑ ෆුල් දවස් අපි එළියම ස්පෙන්ඩ් කරලා තියෙනවා. ඔයගොල්ලෝ දකින්න ඇති අපි කාපු දේවල් අපි දැන් ඩිනර් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි හිතන ඔයගොල්ලෝ වීඩියෝ එක හොඳට එන්ජොයි කරගෙන යනවායි කියලා. අපි දැන් ෂව එකක් දාගෙන එන්නම් අපි කෙලින්ම ඩිනර් වලදී ඔයගලන්ට එක්ක හම්බෙන්න. ඔන්න guys අපේ චිකන් එක මාර ලස්සනට ඇවිල්ලා තියෙනවා. ආශික්වට එන්නකෝ. සතුව කන්නත් බෑ මට. අපි මුලින්ම try කරන්න යනවා අපේ ඔයි චිකන් එක. අපි කව චිකන් එකද? Yes. Ready? මේ අර මට ඕනේ මෙහෙම ගැලවෙන්න අම්මෝ මේ. Oh මගේ බෝනෙන් ගැලවුණා. No. Cheers. මට කෙචප් ටිකක් ඕනේ. Oh, wow. Oh, that's so good. Wow. Wow, it's really good. ये टेस्ट करना है ने It's good. Interesting flavors. ඒක නිකන් sweet ගතියක් තියෙනවා ඒක අතර. wow මේක නම් best Yeah. That's the best one. අපි දැන් කමු ගිහලා Then dessert. ඕ ඉතින් බලන්න We try කරන්න යන්නේ chocolate sponge pudding එක. Okay? මයික්‍රෝවේව් කරන්න කියලා තියෙනවනේ Yeah. See. බලමු මම කාලා නැහැ ඒවා අලුත් දේවල් ඕ ගුලියක් කොයි ඔබලා එපා කියන්න කෑ ගන්න හැබැයි කියන්න අද පාටයක් නෑ නෑ මාරුම ගමයි okay? Seriously babe. බොරු කියන එකේ සීමාවක් තියෙනවා මම බොරු කියන්නේ මම මුකුත් කරේ නැහැ මම බොරුවට කට්ටිය මේ කියන්නේ මම පිළිගන්න මම බිල් කරනවා වාන හෙල්ලෙනවනේ ඕ ඔය හෙල්ලෙන්න 2 3 කෝ වාන කාණ්ඩ ගන්න හඳර ගන්න It's hot.
Ready? Oh! Whoa, that's a dub. That is so nice. Guys, මේ වගේ ක්‍රිස්මස් කෑම මම හැමදාම හරි කන්නා. Wow. හැමදාම නත්තල් නෑ කියන්නේ ඔන්න ඕකට තමයි යාළුවනේ. Do you want a piece first? නෝ ඔයා මුලින් මං ඊට පස්සේ. Oh. ඔව්. ඔන්න වේද? Oh my god. The best? It's actually more soft. කබන් මට දැන් මට More rich, right, yeah? What do you think? wow. මෙහෙම ටිකක් මාර මේ thick වැඩි. yeah. I want to try something. මේකට මෙහෙම දාලා කාම අපේ. එපා ඔය වැඩි යාස් මට නම් කන්න බෑ ඒක. Let's see. අපි try කරමු. පස්සේ දෙකේ මට මත් වෙලා already. මට සෙට් වෙනවා. පණ්ඩිත් කෑවා දැන් බලන්න. පණ්ඩිත කමේ සීමාවක් තියෙනවා යාළුවනේ. කවන්නේ නේ බලන්න. ඕ මේ මට නිකට ගවන්න දෙන්නේ හොම්බේ. පල්ලයට කරන්නේ. හැබැයි නෑ. ඔයා ඉන්නේ මට ටොපියක් දෙන්න මට. ඉතින් ඔයා හරි නරකයි මම ඔයාලට දෙන්නම්කෝ. Guys, දැන් මාරුදේ වෙලිලා තියෙන ස්වීට්ස් ගාලා ගේ. චොක්ලට් කාලා අද දවසට අපිට ඕගලන් පෙන්නන්න ඕනේ පව්ලෝ එක. and මම ටේස්ට් කළත් නැහැ පව්ලෝ එක. හස්ත ටේස්ට් කරලා තියෙනවා. So I'm quite excited. what taste කළා නෑනේ? No, I have never tasted it. Oh, you love this. It's so nice. Yeah. Body Oh, oh, slowly. मैं half cut kan. yeah. मार soft. පොඩි කැල්ලක් කපලා try කරන්න. මොකද දැන් අපිට මත්ලා දෙයින්ද. I feel like මේ kisses vibe එකක් දෙනවා. ආහා පණ්ඩිත් තග්ගල දාට. Is it? මම දන්නේ නැහැ. මම හිතන විදිහට මේක 10 out of 10. Pavlov එක? Yeah. ඕම okay. okay නෙමෙයි ඕකෙන් කරනවා. Let's see. Oh, very sweet ගතියක් එනවා. Cheers. නෑ. ආහනල්ද? Is that a 10? ඒක නිකම් it's good. ඒක ඇත්තට sweet නැහැ. මේක නිකන් කඩට දැම්මම දිය වෙනවා. කොබන්. ඔයගොල්ලෝ kisses කාලා තියෙනව නේද? Kisses. ඒ වගේ. Kisses වගේ ටිකක්. This is kisses. මේක නෙමෙයි මම ටේස්ට් කරේ. අපේ මං කාපු මිටර වෙනස් රහයි. මේක වැඩක් නෑ. මේක වෙනස් මේ මොනවා කමකුලක්ද? ඔය චින්න ගන්න මං චින්න ගන්න. ඒ චොක්ලට් දාමු එකද? guys so අපි ස්ටාර් එක දාන්න යන්නේ අපේ families ඔක්කොම ඉන්නවා දැන් ඉතින් එහෙනම් අපි ස්ටාර් එක දාන්න යමු එහෙනම් මේ ක්‍රිස්මස් ඔයගොල්ලෝ හැමෝටම හා Are you guys ready? ඉතින් පෙන්නන හායි කියන්නේ show the That's okay then. yay Ready? Put the right glass. guys එහෙනම් ඔන්න අපි ස්ටාර් එක දාලා තියෙන්නේ family එකත් එක්ක දැම්මා ගොඩක් අය අහලා තිබ්බා ඒ ස්ටාර් එක දැම්මේ නැත්තේ කියලා ඉතින් අපි family එකත් එක්ක දාන්න හිටියේ ලංකාවේත් එක්ක එහෙනම් යාළුවනේ හැමදාමත්ම වගේ අපි shout out පහ දෙමු. පළවෙනි shout out එක යන්නේ මලනි පෙරේරා යශෝද දුව කියලා. ඒ කියන්නේ මම හිතන්නේ මේ ආන්ටි කෙනෙක්. ඉතින් ගොඩක් ස්තුතියි. ආන්ටි ඔයාලට තමයි අපේ first shout out එක. Thank you අපේ videos බලනවට. දෙවෙනි shout out එක යන්නේ මලින්දු මෙත්සර. මලින්දු මෙත්සර නියම නමක්. Third shout out එක සචිනී ටෙන්ඩුල්කා නියමයි. සචින් තෙන්ඩුල්කර්. සචිනී හරි මම සචිනී කියලා කිව්වේ නිකන් ඔයා ඉන්නකෝනේ මොනවාද වන්දල්ලා නැහැ පොඩි ජෝකියක් දාලා දෙන්න. අපේ හතරවෙනි shout out එක දිනෙල්කා නිකෝල්. අපේ අන්තිම shout out එක තමයි මේ හිමේෂාන් බින්සර. එහෙනම් guys ඔයගොල්ලෝ හැමෝටම අනිත් හැට ඔක්කොලකටම උගලන්ගේ comments වලටයි අපිට
හැමෝගේම හම්බෙන සපෝට් එකට ගොඩාක් ස්තුතියි. ඉතින් මේක කියලා නිම කරන්න බෑ. අපි හැමදාම මේක හැම වෙලේම මේවා කියන්නේ හැම වීඩියෝ එකේම. මොකද අපිට ගොඩක් මේ ඔයගොල්ලෝගේ සහයෝගය ගොඩක් අපිට එකතු වෙද්දී අපිට හරි සතුටුයි. ඉතින් ගොඩක් ස්තුතියි. අපි හිතනවා ඔයගොල්ලෝ මේ ක්‍රිස්මස් වීඩියෝ එක එන්ජොයි කරා කියලා. ඔයාලා මොකද ෆේවරිට්ම මීල් එක? මගේ බ්‍රෙක්ෆාස්ට් ස්නැක්ස් මොනවද? මගේ ෆේවරිට්ම මීල් එක නම් ඩිනර්. මට සිරියා ඩිනර් ආන්න දෙයක් නැහැ. මම හිතන්නේ මගේ මම ආසයි උදේ කාපු ටර්කි සෑන්ඩ්විච් එකටත් ආස චිකන් සෑන්ඩ්විච් එකටත් ඒකත් රහයි. ඒකයි අර චිකන් වින්ග්ස් උත් පොඩ්ඩක් මාරයි. ඒකත් හොඳයි. ඉතින් අවුලක් නැහැ. ඔක්කොම සෙට් වෙනවා. yeah but මම හිතන්නේ 10 out of 10 is dinner මාරයි. එහෙනම් යාළුවනේ හැමදාමත් මොකද අපි ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. දැන් ඉතින් යන්න වෙනවානේ. bye පරිස්සමෙන් ඉන්න. bye